ප්‍රෝග්‍රෑම් එකෙන් මං පොඩි ඒගොල්ලන් ආස කරන දෙයක් හදන්න කියලා හිතුවද cupcakes. හරි බලමු මොනවද ඕනේ කියලා. ඒ නිසා මම මාජරින් යූස් කරන්නේ ග්‍රෑම් 125ක්. එම ප්‍රමාණයටම සීනි ග්‍රෑම් 125යි, පිටි ග්‍රෑම් 150යි, කොකෝ පවුඩර් ඕනේ. කොකෝ පවුඩර් මේස හැඳි 2ක්, බිත්තර 2යි, වැනිලා එසන්ස් තේ හැඳි 1/2ක්, බේකින් පවුඩර්. මේ ටික තමයි කේක් එක හදන්න ඕන වෙන්නේ. බේකින් පවුඩර් තේ හැඳි 1/2යි. මෙෂරින් ස්පූන් එකෙන් උනත් මෙහෙම පුරෝලා ගන්න නැහැ. අපි ලෙවල් කරනවා. මෙහෙම ලෙවල් ටීස්පූන්ස් 1/2යි. මේ කිරාගෙන තියෙන කොකෝ පවුඩර් හැඳි 2ක්. පිටි හලන එකෙන් වෙන්නේ පිටි උත් ඒරියේට් වෙනවා. පොඩ්ඩක් අර හුලං එක්ක අහුවෙනවා. එතකොට කප් කේක්ස් හරි කේක් හදනකොට හරි බැටර් එක චුට්ටක් ලයිට් වෙනවා. මේකට මේ භාජනයට මම බටර් උයි සුගර් උයි ඉස්සෙල්ලා දාගෙන ඉන්නවා. ඒ දෙක හොඳටම බීට් කරගන්න. සාමාන්‍යයෙන් සීනි කැට නැති වෙන්න කියන්නේ දිය වෙලා යනකම් බීට් කරගන්න. සීනි ගන්නකොට පුළුවන් තරම් හීනි සීනි ගන්න try කරන්න. මොකද නැත්තම් ගොඩාක් වෙලා වද්ද ඉන්න ඕන. හරි අපි දැන් මේ ටික බීට් කරගමු. ඔයගලන්ට හෑන්ඩ් බීටර් එකක් නැත්තම් ස්ටෑන්ඩ් බීටර් එකක තියන්නත් පුළුවන්. ඒකත් නැත්තම් අතෙන් ලී හැන්දක් අරගෙන අතෙන් වද්ද ගන්න පුළුවන්. පටන් ගද්දි හයි ස්පීඩ් දාගන්න එපා. ඔක්කොම පියම්ලා යයි. බටර් උයි සුගර් උයි ක්‍රීම් කරගත්තාම පස්සේ oven එක on කරන්න. ප්‍රීහීට් කරන oven එකක් නම් 200 degrees centigrade. අපි බේකින් ටයිම් එක සාමාන්‍යයෙන් 15 to 18 minutes. වේලාසනින් ප්‍රීහීට් කරගන්න. මේසු 10ක් විතර ප්‍රීහීට් වෙන්න යන නිසා මම මේ අනිත් ඉන්ග්‍රීඩියන්ට්ස් මේකට දාලා මික්ස් කරගන්න ඉස්සෙල්ලා oven එක on කරලා ඉන්නවා. මේකටම අපි කිරි ටිකක් උයි වැනිලා එසන්ස් උයි දාගන්න ඕන. කිරිත් මේස හැඳි 2යි. මං ඒක මේ භාජනයටම දාන්න. වැනිලා එසන්ස් තේ හැන්දයි. මේකට බිත්තර 2 හැම වෙලාවම බිත්තර ගන්නකොට වෙනම කඩලා ඊට පස්සේ දාන්න. කෙලින්ම දාන්න එපා. සවුත් වෙලා තිබ්බොත් මුළු බැටර් එකම අපරාධ වෙනවා. එක දාන්න වෙනම බිත්තරයයි පිටි ටිකයි. මේකත් හෙමීට ස්ටාර්ට් කරන්න. හයියෙන් ගහන්න එපා. පිටි ටික හුළඟයයි. දෙවනි බිත්තරෙත් දාගන්නවා. හරි දැන් බිත්තර දාලා ඉවරයි. ඉතුරු පිටි ටික අපි බීට් කරගන්න ෆෝල්ඩ් කරගමු. මේ ටික දාලා මේක ඇත්තට ඔයගලන්ට දැන් පොඩි එකලන්ගේ නිවාඩු කාලේ ආවහම ඒගොල්ලොත් එක්ක එක්කව වෙලා හදන්න පුළුවන්. ඒගොල්ලොන්ටත් ඇක්ටිවිටි එකක් වෙනවා. මේ එයාලා තාස වෙයි. මේ විදිහට ෆෝල්ඩ් කරගන්න. ඕනට වැඩිය බීට් කරන්න එපා. එතකොට බැටර් එක ෆ්ලැට් වෙනවා. ආයි එතකොට අර පිපෙන ගතිය අඩුයි. පිටිවල කැට නැති වෙන්න බැටර් එක සාමාන්‍ය තරමකට ස්මූත් වෙන්න. සම්පූර්ණයෙන් මේවා වෙන්නේ නැහැ. යන්නේ නැහැ ඒ කැට ටික. ඒක කමක් නැහැ. බේක් වෙද්දි මික්ස් වෙනවා. හරි මේ කප්කේක් බැටර් එක ලෑස්ති. කප්කේක් ට්‍රේ එකක් ඕනේ. ඒත් එක්කම කප්කේක් ලයිනර්ස් ඕනේ. මේවා ගන්න තියෙනවා සාමාන්‍යයෙන් දැන් නම් සුපර් මාකට්ස් වලත් තියෙනවා. නැත්තම් කේක් බඩු තියෙන කඩවල් වල මේ තියෙනවා.
සාමාන්‍යයෙන් මේ ගත්ත ප්‍රමාණයෙන් අපිට කප්කේක් 12ක් වගේ හදන්න පුළුවන්. මේක හැන්දෙන් දාන්නත් පුළුවන්. ඔයගලන්ට අයිස්ක්‍රීම් ස්කූප් එකක් තියෙනවා නම් ඒක වැඩිය ලේසියි. මොකද ඔක්කොටම එකම ප්‍රමාණයට වැටෙනවා. එතකොට මම අයිස්ක්‍රීම් ස්කූප් එකක් අරගෙන ඒකත් අර ෆුල් පුරවන්න එපා. සාමාන්‍යයෙන් ලෙවල් ගානට අරගෙන කප් එකකට දාන්න. පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන් බැටර් ප්‍රමාණය ගන්න බිත්තරවල සයිස් එකේ හැටියට එහෙම පොඩි වෙනසක් වෙන්න පුළුවන්. මේ හැබැයි කොච්චර බැටර් ඉතුරු වුණොත් ආයි තව කප්කේක් ලයිනර්ස් ටිකක් දාලා බේක් කරන්න ඕනට වැඩිය පුරවන්න එපා. මේකේ ලයිනර් එකෙන් 3 කාලක් වගේ පිරුණාම තමයි ප්‍රමාණය හරි. මේක oven එකට දාන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් මෙහෙම ට්‍රේ එකම අරගෙන 3-4 පාරක් පොඩ්ඩක් වද්දන්න. එතකොට බැටර් එක සෙටල් වෙනවා. අපි මේක දාමු. දැන් oven එක ප්‍රීහීට් වෙලා තියෙන්නේ. මිනිත්තු 15ක් 18ක් අතර oven වල හැටියට. කන්වෙක්ෂන් oven එකක් නම් ඒ කියන්නේ ෆෑන් එක වැඩ කරන oven එකක් නම් ඒ තරම් වෙලා යන්නේ නැහැ. 15 minutes වලින් වගේ බාන්න පුළුවන්. normal non convection එකක් නම් සමහරක් වෙලාවට 15යි 20ක් අතර වෙලාවක් බලන්න. පොඩ්ඩක් බලන්න මගදී කොහොමත් මිනිත්තු 10ක් යනකම් oven එක අරින්න එපා. ඊට පස්සේ ඔයගලන්ට පෙනේ මේක පොඩ්ඩක් මෙහෙම උඩට පිපීගෙන එනකොට පොඩ්ඩක් ඇරලා චෙක් කරාට කමක් නැහැ. නමුත් අඩුම තරමේ මිනිත්තු 10ක්වත් තියෙන්න දෙන්න oven එක ඇතුලේ. right බලමු දාලා. අපි කප්කේක් ටික හැදෙන අතරේදී අයිසිං එක හදාගමු. ඒකට බටර් ඕනේ. මාජරින් ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. රහ පොඩි වෙනසක් වෙයි. මම බටර් පාවිච්චි කරනවා. අයිසිං සුගර් ඕනේ. කොකෝ පවුඩර් ඕනේ. එච්චරයි. මේක කිරා ගමු. බටර් ග්‍රෑම් 125යි. මේ වගේ ඩබල් අයිසිං සුගර් දාන්න ඕන. මේක මේ අයිසිං හොඳට හලලා ගන්න. මේකට මං දානවා කොකෝ පවුඩර් මේස හැඳි 2ක්. මේකත් බ්‍රෑන්ඩ් එකේ අනුව වෙනස් වෙයි රහ. අනිත් එක සමහරක් අය ටිකක් වැඩිපුර චොක්ලට් රහට ආස නම් වැඩිපුර කොකෝ පවුඩර් ටිකක් දාගන්න. මේකත් බීටර් එකක් නැත්නම් අතින් බීට් කරගන්න. හැබැයි අයිසිං සුගර් හොඳට දිය වෙනකන් වද්ද ගන්න වෙනවා. මේකේ ඉස්සෙල්ලා බටර් එකට අයිසිං හැන්ද දාගන්න. මොකද ගොඩක් වෙලාවට නැත්තම් මේක මේ මූලංග යනවා. ඒ හින්දා පොඩ්ඩ දාලා මේ කරගන්න බීට් කරගන්න. මේක තමයි සාමාන්‍යයෙන් කන්සිස්ටන්සි එක. ඔයගලන්ට මෙච්චර ස්ටිෆ් වලට ආස නැත්තම් මේකට කිරි මේස හැන්දක් හරි ෆුල් ක්‍රීම් මේස හැන්දක් වගේ දාගන්න. අපේ කප්කේක්ස් ටික දැන් නිමිලා තියෙන්නේ. මේක අයිසිං කරමු. මේ ඩිස්පෝසබල් අයිසිං බෑග්ස් තියෙනවා ගන්න. එහෙම නැත්තම් මං කිව්වා අර සිප්ලොක් එකක් හරි ප්ලාස්ටික් බෑග් එකක් හරි ගන්න. මම දෙකෙන්ම කරලා පෙන්නන්න. මේක අරගෙන මේකේ මේ පිටිපස්ස යට පැත්ත මේ මුල්ල පොඩ්ඩක් මෙහෙම පොඩි ට්‍රයැන්ගල් එකක් කපන්න. ඔයගලන්ට නොසල් එකක් නැත්තම් මේ ටික මේක කරගත්තා නම් හරි. මේක නැත්තම් මෙහෙම කපලා නොසල් තියනවා නම් නොසල් එකක් දාන්න. කෝප්පයක් අරගෙන මෙහෙම කෝප්පෙට මේක ඩ්‍රේප් කරන්න. ඒක ලේසි. නැත්තම් හැමතැනම ගෑවෙනවා. කරදරයි. මේ හදාගත්ත අයිසිං එක පොඩ්ඩක් මික්ස් කරන්න. අපි දැන් ටිකක් වෙලා තිබ්බ හින්දා මේක පොඩ්ඩක් මික්ස් කරගන්න. කරලා අයිසිං බෑග් එකට දාගන්න.
මේකට ඩ්‍රේප් කරගන්න මේ පැත්ත පල්ලෙහාට දාන්න. මම ඉස්සෙල්ලාම මේකෙන් පෙන්නන්න. මේ අර කපපු කොන මෙහෙම අතින් මේ හරියෙන් අල්ලගන්න. මෙතනින් අයිසිං ටික තද කරගන්න. කරලා මේක මෙහෙම ටයිප් කරගන්න. මම කො මොනක්වත් නැත්තම් බටර් පිහියකින් හරි මෙහෙම කරලා අයිසිං ටික අරගෙන පොඩ්ඩක් රස්ටික් විදිහට ගාගන්න. නොසල් එක තියනවා නම් මේක දෙවිදිහක් තියෙනවා. මේ එළිය පැත්තෙන් පිට පැත්තෙන් පටන්ගෙන මෙහෙම ඇතුළට උඩට එන්න මේ එක විදිහක්. අනිත් එක රෝසෙට් එකක් වගේ. ඒක මැද්දෙන් පටන් අරගෙන මෙහෙම එළියට යන්න ඕන. මේ අපේ cupcakes ටික. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.